අන්න ඒ තීරණය ගන්න අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පින්වතුනි ඒ කාලේ තමන්ගේ ශ්‍රාවකයන් අමතලා ඒ පොරොන්දුවට අනුව පිරිනිවන් පෑමේ අදහස ශ්‍රාවකයන්ට ප්‍රකාශ කරනවා. ඒ විතරක් නෙවෙයි, අවසානයේදී ඊට තෙමස්සකට පසුව උදා වුණ වෙසක් පුර පසළොස්වක් පෝදාක මල්ල රජදරුවන්ගේ උපවර්තන කියන සල් උයනේදී තම ශ්‍රාවකයන් අමතලා උන්වහන්සේ අවසන් වතාවට මෙන්න මේ විදිහට දේශනා කරනවා. මරණය නෑමැති ගෝර මාරුවා පාර දන්න පමා නොවී නිතරම පින් කරගන්න, සිල්වත් වන්න නිතරම සිත රැක ගන්න, භව දුක නැමැති පැනයට පිළිතුරු දෙන්න. මේ අවවාද දී හඬකින් පුරවීක. අපමණ සතුන් ගොඩ ගත් සිටි ගිනි ගේක මුළු මිහිතලයටම ගෙන දී දුක ශෝක. සම්බුදු පියා පිරිනිවනට වැඩිසේක. මාවත කියා දුන් ලෝකයකට අන්ධ මැලවෙයි හිමි නැතිව මහනෙල් අරවින්ද. මේ දුක දරා වෑවෙන්නට පුළුවන්ද? ඇයි සැතපුණේ හිමියනි අවසන්?